feel like when Technicolor first arrived? There's something that I've never seen. ආයිබෝවන් සුබ දවසක් ඔයාලා හැමෝටම සැලොන් රූසබා YouTube channel එකට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. අදත් මම ඔයාලට අරගෙන ආවේ සාරීකින් වෙස්ටර්න් ලුක් එකක් තියෙන ෆ්‍රොක් එකක් අඳින විදිහයි. අපි දැන් යමු වීඩියෝ එකට. සාරියේ හොඳ පිටපැත්ත තෝරගෙන සාරියේ හරිමැද අපේ පිටුපස ප්‍රදේශයට එන සකස ගන්නයි ඕන. ඉදිරිපසට එන සාරියේ කොටස් දෙකෙන් තදට ගැටයක් ගසා ගන්නයි ඕන. දැන් අපිට ඉතුරු වෙලා තියෙන සාරියේ කොටස් දෙකෙන් ඉහළ කොටස් දෙක අරගෙන ගැට ගහගෙන එල්ලේ රැඳව ගන්න. වීඩියෝ එකේ පේන විදිහට ඉතිරි වෙලා තියෙන ලූප් කොටස් දෙකෙන් අඟල් දෙකේ විතර රැලි ගන්නයි ඕන. වම් අත පැත්තේ රැලි ටික පිළිවෙලකට තියාගෙන පෙරකී ගැටය අසලින් රඳවා ගන්න. දකුණු අත පැත්තෙනුත් එලෙසම සිදු කරන්න. වීඩියෝ එකේ පේන ආකාරයට ඉදිරිපස සාරි කොටසත් සික්සැක් ආකාරයට සකස් කරගෙන ගැටේ අසලින් යට කරගන්න. වීඩියෝ එකේ පේන ආකාරයට ඉතිරි වෙලා තියෙන සාරි කොටස් දෙක පිටුපසට කර ගැටයක් ගසා ගන්න. එම ගැටය තද කර ගසා ඉහළට ඔසවා සමනල ගැටය ගසා ගන්න. පිටුපස කොටස් දෙක එකට තබා පින් කරගන්න. මේ පේන ආකාරයට ඉදිරිපසත් කොටස් දෙකම අපිට පින් කරගන්න පුළුවන්. දැන් අපිට වෙස්ට් බෑන්ඩ් එකක් දමා ගන්නත් පුළුවන්. ඒ ගවුමත් අපි දැන් ඇඳලා ඉවරයි. තවත් මේ වගේම වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තුෙන් ගිහින් එන්න. channel එක subscribe කරන්න, වීඩියෝ එක like කරන්න, comment කරන්න, share කරන්නත් අමතක කරන්න එපා.